ආයුබෝවන් සුබ දවසක් වේවා විශ්වකර්ම YouTube නාලිකාව නර්මන දේශ විදේශ ලක්ෂ සංඛ්‍යාත සහෘදයන්ට ජය සතුට සමාදානයේ පිරි වාසනාවන්ත උඳුවක් මාසයක් වේවා කියලා පළමුවෙන්ම ඔබ සැම දෙනාට ප්‍රාර්ථනා කර ඉන්නවා. ඉතින් වෙනදා වගේම අද දවසේදීත් ඔබ හමුවේ විශේෂ ග්‍රහමාරුවක් ගැන කතා කරන්න තමයි අපි අද දවසේදී මේ විශ්වකර්ම YouTube නාලිකාව ඔබ හමුවේ संबंध में नीति में ग्रहया गया कथा करादी क्रिस्त वर्ष दिदास विशितुना को दिसंबर मास दासेवनी सेनसुराध हरियटम दहावल तुनाई पना सटर्दम मे ग्रह मार सिद्धवेन्नि इति मे ग्रहया कोणमास गतवीमतम मे दिन सिद्धवर्णि उपदान इधि किरी श्रेष्ठ संबंध पूर्तिया कर्ण के नैक्ना तेक्कम मुलगल तीयंड केपल कपंड संबंध उभयाम किसी नैका शास्त्रया बलापुर इन्न के नैक्ना उपदान मे कोणमास हेतुदी ඒ කටයුතු සිද්ධ කරන්න හැ කියන එක ඉතින් මේ ග්‍රහයා කෝණ මාස ගත වීම තමයි ඒ දිනට සිද්ධවන්නේ. ඉතින් මේ ග්‍රහයාවිල්ලා කැති උත්‍රපල් උත්‍රසල කියන නැකත් තුනට අධිපතිත්වයක් දරන ග්‍රහයේ තේජෝ ගුණය බහුලම ග්‍රහයා රාජ්‍ය නියෝජනය කරන රාජ්‍ය නායකයා නියෝජනය කරන ඒත් එක්කම ඉඹුල් වෘක්ෂය මූලික කරගත්ත ඉඹුල් වනාන්තරය තමයි තමන්ගේ වාසභූමිය බවට පත් වෙන්නේ. එතකොට මේ ග්‍රහයා උතුරු දිශාවට තමයි දික්චක්‍රයට අනුව ක්‍රියාත්මක වීම සිද්ධ වෙන්නේ. එතකොට කාලචක්‍රයට අනුව නැගිනහිර දිශාවේ බලය තමයි මේ ග්‍රහයා නිරන්තරයෙන්ම ක්‍රියාත්මක කිරීම සිද්ධ කරන්නේ. දිවා කාලයේදී මේ ග්‍රහයාගේ බලය වැඩිපුරම ක්‍රියාත්මක කරන ග්‍රහයෙක්. ඒත් එක්කම මේ ග්‍රහයාගේ මහදසා කාලය කෙනෙක්ට මේ ග්‍රහයාගේ මහදසාවක් ලැබපුවාම වසර 6ක් පුරාවට මේ මහදශාව ක්‍රියාත්මක වෙනවා. ඒත් එක්කම එක රාජ්‍යයක් තුලදී මාසයකට ආසන්න කාලයක් තමයි මේ ග්‍රහයා තමන්ගේ කාර්යය ඉෂ්ට සිද්ධ කරන්නේ. ඉතින් මේ ග්‍රහයා ගැන කතා කරද්දී ශරීරාංග ගත්තාම අස්තිවලට කාරක ග්‍රහයා බවට මේ ග්‍රහයා පත් වෙනා. ඒත් එක්කම තමන්ගේ බෙල්ල දෙවුරා ආශ්‍රිත සම්බන්ධ රෝගී තත්ත්වයන්ට මේ ග්‍රහයා කාරක ග්‍රහයක් විදිහට මේ ග්‍රහයා නරකට හිතුවොත් කෙනෙක්ගේ ජන්ම පත්‍රයේ ආකාරයෙන් ගැටලු සහගත තත්ත්වයන් මේ ජන්මයාට හට ගන්නවා. ඉතින් මේ වෙන කිසිම ග්‍රහයක් නෙමෙයි ධනු රාශියට සම්ප්‍රාප්ත වෙන රවි ගැන තමයි අපි කතා කරන්නේ. ඉතින් මේෂ ලග්නයේ සිට මීන ලග්නය දක්වා लग्न दुलहंग उपन उपगे इद्री कल दशा मे अवसान मासे पुरावट लबन अवृद्ध दिदासी हतरे जनवरी मासे दा हतरवेन्द दाक्वा उभगे कल दशाव कुमन पैतिकटगट गमंकर किलाे मे वेट सुरी नरम अभी मुलिम कथागर मेषलाग्ने पिलिबंद मेषलाग्ने उपन उभगे जन्म तुरतुगन मुलिम कथागराधि उभ दन्न उभगे लग्नाधिपति कवरुंद किल लग्नाधिपति कुज मे अवस्था उभगे अटवेन्ने तमय ग्रहचारेट अणुव ग्रह सीतमट अणुव गमंकिरीम सिद्धकरण इतो लग्न तमंगे मनसगेन कियवेनवा अनागत सलसुम पिलिबंधव कियवेनवा तमंग अनागते कुमन पैतिकटक दुरटुवाक विवृतकन गणीत उप कुमनाकारे तेन्दु तीर्ण गणीत कियन दे लग्ने तुलिंग कियवन अति लग्ने की लगनीतम विशेष साधक मुकट शरीर अंगगत्ता इससीट दे पतुल दक्का प्रधान कोटस् दुलाहट अभी ज्योतिष विद्यानुकूल बेदनो ये राशिचक्रे कोटु दुलाहट अणु थिंग लग्ने कील के तमंग हिस हिस नियोजने कन ग्रहाय तम निरंतर लग्नाधिपति बवट पत्ते मे लग्नाधिपति अटवेन्े तरम दुरट दुर्वलच्च काल सीमा वक्तम मेष लग्न हिमियन मे अवस्था विधि क्रियात्मक मुखद बहुम दोषेट लक्ला इन्ना बहुम दोष कीलकन विशेष विवाह बलापुर जन्मी तरम दुरट अयहपत्कालम मे उदावेला नेतम विशेष अटवेन्नी हदसी अणुतुर्गेन कियवेनो एक्कम तमंगे मरणे पिलिबंधव कियवेनो विशेष मेतन दिखेवन प्रधान कारणवतम नयगणुदीन पीलिबंद थिंग उभ यम किसी मूल्य आतनेकिंग हो यम पुद्गलेग्यंग नयट यम मुदलाम बलापुर मे काल सीमा विधि एकट नुसुदुस काल अकबाट पत्ना मगद उभ गत मुदल उभट गेवागनी अपहसुताव्यकुकन उभगे जन्म पत्रेट अणु इतम बलो मेतन दिदवसे कथानायक पीलिबंधव उभगे रवि रवि कीलकिया उभगे पसन्नाधिपति पसन्नाधिपति कीलकिया विशेषम ग्रहायक मुगद केन्द्रे केन्द्रस्थान सह त्रिकोणस्थान तामगत साधक बाट पत्ना मिथनदी उभगे केन्द्रे केन्द्रस्थानाधिपति आतम मिथनदी रविवेन्न इतोटे रवि उभगे केन्द्रे पूर्वपुण्यस्थान तम गमंकरण धनुराशीटी पिपिनावधिवन्नाव काल सीमा वक्तम मेषलाग्न हिमियंट उदावेलाम तमंगे पियागे लबेन्ना उर्मयन दायादयन उबट नोआडु लबेन्नाव काल सीमा वक्यम विदेशगत वीमट बलापुरत्वेन्नाव उसा सद्यापन काट्युत्तक संदह तमंग प्रविष्ट वीमट अवतीर्ण वीमट बलापुरत्वेन्नाव ये शिष्य अंटद सुदुसु काल सीमा वक्बावट मेषलाग्न हिमियक्नं उब मे काल सीमा वक्तेनो इलंगट अपि कथागर्मु वशम लग्ने पिलिबंधव वशम लग्ने कीलकयन्ने लग्ने
ඔබගේ ඒ කියන්නේ කියවෙන තොරතුරු පිළිබඳව මුලින්ම අපි කතා කරමු සිකුරු පිළිබඳව තමයි මෙතනදී මූලික ලෙස කියවෙන්නේ ලග්නාධිපති පිළිබඳව ඒත් එක්කම ඔබ දැනගත යුතු කාරණාවක් තියෙනවා ඔබට අයත් තව ස්ථානයක් තියෙනවා කියන්නේ සිකුරුට අයත් තව ස්ථානයක් තියෙනවා ඔබගේ ලග්නින් 6 වෙනි. ඒතකොට ලග්නාධිපති මෙන්ම 6 වෙනාධිපති සිකුරු ඔබගේ 6 වෙනේ තමයි තැම්පත් වෙලා ඉන්නේ. නැවත වාරයක් කියනවනම් ලග්නයේ මනස පිළිබඳව කියවෙනවා තමන්ගේ හිස පිළිබඳව කියවෙනවා අනාගත සැලසුම් පිළිබඳව කියවෙනවා ඒත් එක්කම අනාගතයේදී ඔබ කුමන ආකාරයේ තීන්දුව తీරන ගනීද කියන දේ ලග්නය තුලින් කියවෙනවා. ඒත් එක්කම විශේෂයෙන් 6 වෙනෙන් රෝග පිළිබඳව කියවෙනවා සතුරන් පිළිබඳව කියනවා ඔබගේ ශරීරයේ පවතිනා වූ නිදන්ගත රෝග පිළිබඳව විශේෂයෙන්ම 6 වෙනෙන් කියවෙනවා. ඉතින් මේ ලග්නාධිපති මෙන්ම 6 වෙනාධිපති සිකුරු තරමක් දුරට ඔබගේ 6 වෙනේ පීඩාවටපත් වෙලා ඉන්නේ. ඉතින් ඔබ බලන ඇති තමන්ගේම ස්වක්ෂේෂ රාශියකට පැමිණිච්ච සිකුරු ඇයි මේ දුර්වල වෙලා ඉන්නේ කියලා. ඉතින් ඔබ දන්නවා මම හැම වැඩසටහනකදීම ඔබට හඳුන්වා දීලා තියෙනවා මේ මරණකාරක භාවයන් පිළිබඳව. ඉතින් බොහෝ දෙනා බහුලව දන්න කතාවක් තමයි කුජ හත්වැන්නට හොඳ නැති ග්‍රහයෙක් කුජ හතේ ඉන්නකොට විවාහ ජීවිතය කඩාකප්පල් කරනවා කියලා. ඒ වගේම තමයි අනිකුත් ග්‍රහයන්ටත් යම් ස්ථාන තියෙනවා තමන් මරණයට පත් වෙන මරණකාරක ස්ථානයන් තියෙනවා. ඉතින් මේ සිකුරුට සුදුසු නැති ස්ථානයක් තමයි හය වෙන්න කියලා කියන්නේ. ඉතින් සිකුරු කියලා කියන්නේ ලෞකික ජීවිතයට ලෞකික සැප සම්පත් වලට විවාහයට කාරග්‍රහය. ඉතින් තරමක් දුරට ඔබගෙන් ලෞකික සැප සම්පත් ගිලිහි යන කාල සීමාවක් මානසික පීඩණ ඇතිවන්නා වූ කාල සීමාවක් විවාහ ජීවිතයට අන්තර් සම්බන්ධතාවලට පවා යම් ආකාරයකට පීඩාවක් ඇතිවන්නා වූ කාලයක් බවට මේ කාල සීමාව පත් වෙන. ඒත් එක්කම මෙතනදී අපි රවි ගැන කතා කරද්දී සිකුරුත් සමග බොහොම අමිත්‍ර ග්‍රහයක් පිළිබඳව තමයි අපි කතා කරන්නේ. ඉතින් රවි කියලා කියන්නේ ඔබගේ හතරවැන්නාධිපති හතරවැන්නින් යාන වාහන ගේදොරට ගඩම් සහ ප්‍රත්‍යලාභයන් පිළිබඳව කියවෙනවා. එතකොට මේ හතරවැන්නාධිපති රවි ඔබගේ කේන්දරේ අටවැන්නට තමයි ගමන් කරලා තියෙන්නේ. බුද්දත් සමග තැම්පත් වෙලා ඉන්නවා. මෙතනදී රවි හතරවැන්නාධිපති අටවැන්නේ තැම්පත් වීම නැවත වාරයක් යාන වාහන ගේදොරට ගඩම් වලට යම් ආකාරයකට ප්‍රශ්නයක් ගැටලුවක් ඇතිවන කාලයක් තමයි මේ යන්නේ. ඔබ දැනට පාවිච්චි කරන යම් රතවාහනයක් හෝ වේවා නිවසක් හෝ වේවා අනවශ්‍ය විදිහට වියදම් දැරීමට සිද්ධවන්නා වූ යම් ආකාරයකට ප්‍රශ්නයක් මතුවන්නා වූ කාලයක් විදිහට කුෂඹ ලග්න හිමියන්ට මේ කාල සීමාව පෙන්වුම් කරලා දෙන්න පුළුවන්. ඊළඟට අපි කතා කරමු මිතුන ලග්නය පිළිබඳව. මිතුන ලග්නය ගැන කතා කරද්දී ඔබ දන්නවා මිතුන ලග්නයට අධිපති කවුරුන්ද කියලා. ලග්නාධිපති බුධ සහ හතරවැන්නාධිපති බුධ ස්ථානයන් දෙකක බලය හිමි වෙනවා බුධට. ඒ ලග්නාධිපති සහ හතරවැන්නාධිපති බුධ ඔබගේ හත්වැන්නට තමයි මේ අවස්ථාවේදී ගමන් කරලා තියෙන්නේ. ඉතින් ලග්නයෙන් මනස සමස් ශාරීරික අනාගත සැලසුම් සහ අනාගතය පිළිබඳව ඔබ දරන්නා වූ ආකල්ප පිළිබඳව කියවෙනවා. ඒත් එක්කම හතරවැන්නෙන් යාන වාහන ගේදොර ඉඩකඩම් ප්‍රත්‍යලාභයන් සහ ලෞකික සැපය තමන්ගේ මව පිළිබඳව කියවෙනවා. ඒත් එක්කම මවගේ සහෝදරයන් පිළිබඳව සහ උපන් දේශයේ භූමියෙන් ලැබෙන්නා වූ ලාභයන් පිළිබඳව කියවෙනවා. ඒ ලග්නාධිපති සහ හතරවැන්නාධිපති බුධ ඔබගේ හත්වැන්නට පැමිණිච්ච කාල සීමාවක්. ඉතින් මෙතනදී මිතුන ලග්න හිමියන්ට හොඳ කල දසාවක් තමයි දැන් උදා වෙලා තියෙන්නේ. විශේෂයෙන් ඔබට නොසිතූ ආකාරයේ ඔබගේ ජීවිතය යහපත් කර ගැනීමට උදව් උපකාර ලබා දෙන්නා වූ පුද්ගලයන් ඔබට නිරන්තරයෙන්ම ලැබෙන්නා වූ කාල සීමාවක්. ඒත් එක්කම ඔබට හොඳ ගුරුවරු ලැබෙන්නා වූ කාල සීමාවක්. විශේෂයෙන් විවාහය ප්‍රමාද වෙලා හිටපු මිතුන ලග්න හිමියන්ට තමන්ගේ සහකරුවා කාලාත්‍රයා ඔබට මේ කාල සීමාවේදී ලෝකෙ කොහේ හිටියත් ඔබ හොයාගෙන එන කාල සීමාවක් තමයි මිතුන ලග්න හිමියන්ට මේ ක්‍රියාත්මක වෙලා තින්නෙත්. එක්කම ඔබ අලුතෙන් ව්‍යාපාරයක් හවුල් ව්‍යාපාරයක් පටන් ගැනීමට බලාපොරොත්තු වෙමින් ඉන්න මිතුන ලග්න හිමියක් නම් ඒ ව්‍යාපාර කටයුතු ඔබට සාර්ථක කර ගැනීමට අවශ්‍ය වපසරිය නිර්මාණය වෙන්නා වූ කාලයක් තමයි මේ ක්‍රියාත්මක වෙලා තින්නේ. මෙතනදී අපි රවි ගැන කතා කරද්දී රවි කියලා කියන්නේ ඔබගේ තුන්වැන්නා අධිපති තුන්වැන්නෙන් කියවෙන උත්සාහය වීර්ය වර්ධනය සහ අලුත් දෙයකට මුල පිරීම සම්බන්ධව. ඉතින් ඔබට උත්සාහවන්ත වීමට හැකියාවක් ලැබෙන්නා වූ ඔබගේ වීරිය වැඩිවීමට කාලය නිර්මාණය වන්නා වූ කාලයක් විදිහට මේ මිතුන ලග්න හිමියන්ට ගතවන්නා වූ මේ දසා කාලයන් සහ ඒ ග්‍රහචාරයන් තුළින් පැහැදිලි ලෙසම පෙන්වුම් කරලා දෙන්න පුළුවන්. ඊළඟට අපි බලමු කටක ලග්නය පිළිබඳව. කටක ලග්නය කියලා කියන්නේ ඉතාමත් විශේෂ ලග්නය. මොකද මම බොහෝ ප්‍රිය කරන ලග්නය කටක ලග්නය කියලා කියන්නේ. විශේෂයෙන් ගත්තාම සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ලග්නයේ විදිහට අපි අර්ථකථනය කරනවා කටක ලග්නය. ඉතින් ඒ හින්දා තමයි මගේ වැඩි කැමැත්තක් තියෙන්නේ කටක ලග්නයට. ඉතින් විශේෂයෙන්ම කාරණාව තමයි කටක ලග්නය කියලා කියන්නේ චන්ද්‍රයා මූලික වෙච්ච එකම ලග්නය. චන්ද්‍රයා කියලා කියන්නේ අපට විශේෂම ග්‍රහයෙක්. මොකද භෞතිකව හරි අපි දකින අපේ පෘථිවියට සම්බන්ධතාවයක් තියෙන අපේ අනුග්‍රහයා විදියට සලකන චන්ද්‍රයා තමයි අපේ මනසට කාරක ග්‍රහයා විදියට ජ්‍යොතිෂ සිද්ධාන්තයන් තුලදී හඳුන්වන්නේ. ඒත් එක්කම විශේෂයෙන් මේ
ග්‍රහ ඒ කියන්නේ පොළවේ පවතිනා වූ ගුරුත්වාකර්ෂණ බලයට එතෙකම විශේෂයෙන් මේ මුහුදේ පවතිනා වූ අඩදිය බාදිය ආදී ඒ කරුණු කාරණාවල් වලට පාලන ග්‍රහයා විදියට අපි චන්ද්‍රයාව සලකනවා එතෙකම විශේෂයෙන් ශාරීරියේ ලේ ධාතුව නියෝජනය කරන ප්‍රධාන ග්‍රහයා විදියට චන්ද්‍රයාව සලකනවා ඉතින් මේ චන්ද්‍රයා ඔබගේ ලග්නාධිපති මේ අවස්ථාවේදී අද දවසේදී හත්වැන්නේ තමයි ගෝචර ගමනින් ගමන් කරන්නේ ඉතින් කටක ලග්න හිමියන්ට අද දවසේදී ඔබගේ සිතුම් පැතුම් බලාපොරොත්තු සියල්ල මිශ්‍ර සිද්ධ කර ගැනීමට හැකියාවක් උදාවන්නා වූ කාලයක් විදිහට මේ කාල සීමාව හඳුන්දා දෙන්න පුළුවන් විශේෂයෙන් ඔබට ලැබීමට බලාපොරොත්තු වෙන ඔබ ඒ කියන්නේ විශාල ධනයක් හෝ යම් කිසි නිවසක් හෝ යම් දේපලක් ඔබ බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් නම් ඒ බලාපොරොත්තු වූ දිෂ්ඨ සිද්ධ කර ගන්න හැකියාවක් ලැබෙන්නා වූ අලුත් අත්දැකීමකට ඔබට මුහුණ දීමට සිදුවන්නා වූ शुभ दिनयाक बावट अद दवस पत्न अनिवार्यमति कटक लग्न हिमेनीम बट मतकर दीयुतु कारणावत्तीनो क्रिस्तुवर्ष दिदासीस्तुनकु जनवरी मसे दाहत्यन्दासीट क्रिस्तुवर्ष दिदासीसीपाकु मार्तु मसे विसिनमुयेन्दा दक्वा ओबट अष्टमे राष्ट्रक्या क्रियात्मक सेनसुरु अटवेन्नी गमंकर्ण मंहमदाम कीलतीनो सेनसुरुट भयवेन्नोने व्यरधिकर्ण मिनिसु पमनय ओब हरियट यम आकारेकट आगम धामट अनुकूल जीवित गतकर्ण बौद्ध विद्यट पंचशीले उपरी आरक्षा कर गयानीमट उब मे अवस्था विधि काटयुत कर्ण उबट सेनसुरु कीलकियाने सियलु लभीम लबादेन ग्रहया विधिट मम उबट हनुना दिन पुला मुगद दहस्कन केन्द्र परीक्षा कल ये परीक्षा किरीम तुलिंग ओंगे जीवित समग कथा करद्दी गुडक देनेट हरगीय काले अक्तम मे सेनसुरु ये राष्ट्रक दिब्ब काले नमूद ये मिनीसु यहापत प्रतिपल गिनदेन यहापत कर्मांत्यंगीन सह यहापत प्रतिपत्ति अनुकूल गतगर्भ मिनीसुभावटा क्रिया कर लीनो ऐ थिंक विशेष मेतन दी देवेन्नाधिपति रवि ओबगे हयवेन्े तरमक दूर दुर्वेला इन्नो विशेष शत्रु शत्रु पीड़ा वोट अतिवेन्न पुलवा वब रेकिया करणिस्तांग पवा वोट उषा निलदारी यम आकार प्रश्न घटल मतुवेन्न पुलवा विशेष लिपिलेखन वल काटयुत कर्ण लिपिलेखन संबंध पूर्तीय कर्ण अयवलून पवा मे अवस्था तरमक दूर परस्तम ओने मुखद हेतु अस्थान गतवीं बहुलव उबातीन सिद्धो एंड पुलवां काल्याग्निसा एगेन तुब अवधाने उपकरण अभी दें बलमु सिंहलाग्ने पीले बंधव सिंहलाग्ने कीलकियाने गहकुलदुल सता शिवपावट प्राणी जीवेलबादेन रवि हेवत सूर्य नियोजने निकमलाग्ने विधियड तमें अभी ज्योतिष सिद्धांत्यंतुल सिंह राशि सलकाने इति मम्मुलिम कथागरादि वेडसटहाने आरंभे दिवट मंक्यूवा ओबगे लग्नाधिपति धनुराशि गतवीम तमय मे अवस्था विधि सिद्धवेन्नी थिंक कोणमासे नोबदन्नवा वसरकट हतर पारक कोणमासे क्रियात्मक विनवा नुदन्ना करुणु पिलिबंद मंकेटियं हरि ओबट धनुवत्तीम लबा देन्ना इति मे कोणमासे कीलकियान्ने ओबदन्नवा कन्या मिथुन इटमतरव धनु सह मीन कियन राशि हतर उभय राशि विधियट तमय अपि सलकन्ने ज्योतिष सिद्धांते अंटनुव यम अवस्थावगति रवि उभे राशि गतवीम कोणमासे अक्विधिरापि मे काल सीमाव हनुन्ना दिनो इति कोणमासे कीलकियन्ने तरमक दुरट नेकत शास्त्रानुकूल वेड कटयुतु किरीमेदी नेकत अडु मासे अक्विधिर तमय अपि क्रियात्मक वीम सिद्धवेन्ने इति मेतनदी ओबगे लग्नाधिपति बुद्धत् समग पस्सेन्ने गोचर गमनिन गमन करला तीनवा पस्सेन्नट पेमिल्ला तीनवा इति सिंह लग्न हिमियनी ओबट इतामत् वासनाव गिन दिन्ना वु कालयक् तमय मे आरंभ वेला तीन्ने विशेषेण गत्ताम गुरु की राशि एकट रवि पेमिनिनवा कीला कियान्नी आकाशतात्त्य पैतिरवीम सिद्धकर्ण यम्याम सिद्धांत्यान एतुल अंतर्गत वेला तीना मितनदी पैतिरवीम कीला कियान्नी पस्सेन्नें कियवेनवा अनागत सलसुम पिलिबंदव हंबु लाभयान पिलिबंदव एत्तेक्कम प्राथमिक अध्यापने पिलिबंदव सह ओब नोसितु आकारे यम आकारेक आयोजनयक् तुलिन ओबट लबेन्नावु विशाल धनयाक पिलिबंदवत् केन्द्रे पस्सेन्नें मे अवस्था विधि कियवेन इतिन सिंहलग्न हिमियंट तमंगे वेड कटयुत नवत आर्यक अत्रमग नत्र विलातीन्नाव वेड कटयुत आरंभ किरीमटत् नव देवल स्वयागिन तमंगे जीविते सार्थक कर गणीमटत् हेकियाव लभिन्नाव काल्याक्कन एत्तेक्कम विशेषयेन मे इदिरि काल सीमा विधि जनवरी मूल सतिवल दरुवंट विभागयन पवत्तेनवा इतिन उसस् प्रतिफल अपेक्षावेन इन्न दरुवंटत् मे काल सीमा वितामत् वेदगत् काल्याक् विदियट पेन्नुम करला देन्न पुलुवन् विशेषयेन अपे रटट कीर्ति नामयक गिन दिन आकारे यम पुद्गले बिहिवीम पिलिबंदव अनागतेदी मम ओबट अनावेकियक् कियनवा ए कटयुत्तद मे काल सीमाव आरंभे सिटम दैन क्रमक्रमयेन सिद्ध वेगिन यन्ने ए कटयुत्तद ओबट
ඉදිරි කාල සීමාවදි දැනගන්න පුළුවන්. ඉතින් ඒ සියලුම සුභ කාරණාවන් තමයි මේ අවස්ථාවේදී සිංහ ලග්නයේ නිවේදනය වෙන්නේ. දැන් අපි කතා කරමු කන්‍යා ලග්නය පිළිබඳව. කන්‍යා ලග්නය කියලා කියන්නේ බුද මූලික ලග්නයක්. එතකොට කන්‍යා ලග්නයට බුද අයිති ස්ථාන දෙකක් පිළිබඳව මෙතනදී මම කතා කරන්නම්. ඒ ලග්නය සහ දහවැන්න. ඉතින් බුද කාරකත්වයේ දරන්නා වූ ලග්න දෙකක් තියෙනවා. ඒ කන්‍යා සහ මිතුන. ඉතින් ඔබගේ කේන්දරයේ සෙසු ස්ථානයේ බවට පත් වෙන්නේ දහවැන්න. ඉතින් ලග්නයෙන් කියවෙනවා මනස පිළිබඳව, මානසික මට්ටම පිළිබඳව, අනාගත සැලසුම් සහ අනාගතයේදී ඔබ කුමන ආකාරයේ කටයුත්තක් ක්‍රියාත්මක කරගන්නේද කියන දේ ලග්නය තුලින් කියවෙනවා සහ සමස්ත ශාරීරික පිළිබඳව, ශාරීරික ශක්තිය පිළිබඳව ලග්නය තුලින් කියවෙනවා. ඒත් එක්කම දහවැන්නෙන් ඔබ කරන රැකී රක්ෂා, තනතුරු, තානාන්තර ආදී වෙළහිලඳාම් කටයුතු පිළිබඳවත් දහවැන්නෙන් කියවෙනවා. ඒත් එක්කම ඔබගේ කීර්තිනාමය, සන්නාමය සහ ඔබ ඉදිරියේදී ඔබගේ ශක්තිය කෙසේ වර්ධනය කරගන්නේද කියන දේ දහවැන්නෙන් කියවෙනවා. ඒ ලග්නාධිපති මෙන්ම දහවැන්නාධිපති බුදු ඔබගේ කේන්ද්‍රයේ හතරවැන්නේ තැන්පත් වෙලා ඉන්නේ, ගුරුගේ රාශියක තැන්පත් වෙලා ඉන්නේ. ඉතින් කන්‍යා ලග්න හිමියන්ට පහුගිය කාල සීමාවේදී තිබුණා වූ ප්‍රශ්න සියල්ලක්ම යථා තත්ත්වයට පත්වන්නා වූ සාර්ථක ප්‍රතිඵල ලබා ගන්නා වූ කාලයක් විදිහට මේ කාල සීමාව හඳුන්වා දෙන්න පුළුවන්. විශේෂයෙන් රැකියාවේ දියුණුව, ඒත් එක්කම තමන්ගේ මානසික ශක්තියේ වර්ධනය පිළිබඳව ඔබට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන් කාලයක් විදිහට මේ කාල සීමාව හඳුන්වා දෙන්න පුළුවන්. විශේෂයෙන් මෙතනදී කතා කරද්දී ඔබගේ රවි කියලා කියන්නේ දොළොස්වැන්නාධිපති. දොළොස්වැන්නේ වැයවීම, හානිවීම, පාඩුවීම, වද බන්ධනාගාරගත වීම, සිරගත වීම වැනි දේවල් විශේෂයෙන් මේ ජ්‍යොතිෂ සිද්ධාන්තයන් තුළ කියවෙනවා. ඉතින් තරමක් දුරට මම ඒකයි කිව්වේ ආරම්භයේදීම ඔබට පහුගිය කාලයේදී ප්‍රශ්න ගැටලු සමග ඔබගේ ජීවිතයේ දෝලණය වුණා නම් ඒ සියලුම ගැටලු මගහැරලා ඔබගේ සාර්ථකත්වය උදා කරගන්න පුළුවන් වාසනාවන්ත කාලයක් මේ ලග්නාධිපති මෙන්ම අද කතානායකයා ඔබට නිරායාසයෙන් උදව් කරනවා. ඉතින් යම් ආකාරයක නීතිමය ප්‍රශ්නයකට ඔබ පැටලීලා ඉන්නවා නම්, ඔබ නොකරපු වරදකට වරදකාරයෙක් වීමට නියමිත වෙලා ඉන්නවා නම්, කුමන හෝ ආකාරයෙන් ඔබ නිදොස් කොට නිදහස් වීමට ලක්වන්නා වූ කාල සීමාවක් විදියට මේ කාල සීමාව විශේෂයෙන් මේ ග්‍රහචාරය, ග්‍රහ සිත්තම් රටා අනුව, විශ්වීය කේන්ද්‍රය අනුව පෙන්නුම් කරනවා. ඉතින් කන්‍යා ලග්න හිමියනි වාසනාව උදාවන්නා වූ, සියලු කටයුතු සාර්ථක වන්නා වූ, සුභම සුභ කාලයක් විදියට ඔබට මේ රවි මාරුව තුලින් සෙසු ග්‍රහයන්ගේ පිහිටීම තුලින් පෙන්නුම් කරලා දෙන්න පුළුවන්. දැන් අපි කතා කරමු තුලා ලග්නය පිළිබඳව. තුලා ලග්නය කියලා කියන්නේ සිකුරු මූලික ලග්නයක්. ඉතින් සිකුරු කියලා කියන්නේ මම ඔබට කිව්වා යාන වාහන, ගේ දොර, ඉඩකඩම්, ප්‍රත්‍යලාභ, ලෞකික ජීවිතයේ ඉතාමත්ම වැදගත් ග්‍රහයෙක්. මොකද ඕනම කෙනෙක්ගේ ජන්ම පත්‍රය පරීක්ෂා කිරීමේදී තමන්ට යාන වාහන, ගේ දොර, ඉඩකඩම් වලට උරුමකම් කීමට අවස්ථාවක් තියෙනවා නම්, ලෞකික ජීවිතය සැපවත් කර ගැනීමට අවස්ථාවක් තියෙනවාද කියලා පරීක්ෂා කිරීමේදී සිකුරු මූලික වෙනවා. සිකුරුගේ தත්ත්වය තමයි මුලින්ම අපි ජ්‍යොතිර්වේදීන් විදියට ඔබගේ ජන්ම පත්‍රයේදී පරීක්ෂා කරන්නේ. ඉතින් මෙතනදී සිකුරු මූලික වෙච්ච ලග්නයක් විදියට තුලා ලග්නය සැලකීමේදී ඔබට තවත් සිකුරුටයි තී ස්ථානයක් ගැන කතා කරනවා මේ අවස්ථාවේදී. ඒ ඔබගේ කේන්දරය අටවැන්න. ලග්නයෙන් මනස පිළිබඳව කියවෙනවා, සමස්ත ශරීරයේ පිළිබඳව කියනවා, අනාගත සැලසුම් සහ ඔබ ඉදිරියේදී කුමන ආකාරයේ පැතිකඩක දොරටුවක් විවෘත කරගනීද කියන දේ ලග්නය තුලින් කියවෙනවා. ඒත් එක්කම අටවැන්නෙන් කියවෙනවා ආයුෂ පිළිබඳව, හදිසි අනතුරු පිළිබඳව, ඔබ සිදු කරගෙන යන ගනුදෙනු පිළිබඳව කියවෙනවා, ණයට ගැනීම සහ ණය පියවීමේ හැකියාව පිළිබඳව කේන්ද්‍රයේ අටවැන්නෙන් කියවෙනවා. ඉතින් ඒ ලග්නාධිපති මෙන්ම අටවැන්නාධිපති සිකුරු ඔබගේ ලග්නයේ බලවත්ව ඉන්නා වූ කාල සීමාවක් තමයි මේ ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. ඉතින් තුලා ලග්න හිමියනිය ඔබගේ යම් ආකාරයකට ඔබ ප්‍රශ්න ගැටළු පහුගිය කාල සීමාවේදී ඇති වෙලා තිබෙනවා. විශේෂයෙන් මූල්‍යමය ප්‍රශ්න ගැටළු යම්කිසි ආයතනයකින් හෝ යම්කිසි පුද්ගලයෙක්ගෙන් ඔබට ගෙවීමට නොහැකි ආකාරයේ ණය බරකින් ඔබ පීඩාවට පත් වෙලා හිටියනම් කුමන හෝ ක්‍රමයකින් ඔබට ඒ ණය මුදල නැවත වාරයක් ගෙවා ගැනීමේ හැකියාවක් ඉදිරි කාල සීමාව තුලදී ඔබට ක්‍රියාත්මක වීමක් ඔබගේ ග්‍රහචාරය අනුව පෙන්වුම් කරනවා. ඒත් එක්කම මෙතනදී විශේෂයෙන් අපි අද දවසේ කතානායකයා ගැන කතා කරද්දී 11වැන්නාධිපති රවි ඔබගේ කේන්දරයේ තුන්වැන්නට ගෝචර ගමනින් පැමිණිච්ච කාලයක් තමයි මේ ක්‍රියාත්මක වෙලා තියෙන. තුන් 11වැන්නෙන් කියවෙනවා සියලුම ලැබීම් පිළිබඳව, ආදායම් මාර්ග පිළිබඳව, ඔබ කරන වෘත්තිය හෝ වේවා යම් ආකාරයකට ව්‍යාපාරයක් හෝ වේවා, ඒ ව්‍යාපාරය තුළින් වෘත්තිය තුළින් ඔබ ලබන්නා වූ ආදායම පිළිබඳව කියවෙන, ඔබගේ වැටුප පිළිබඳව කියවෙන. ඉතින් තුලා ලග්න හිමියන්ට ආදායම් මාර්ග වැඩිවන්නා වූ කාල සීමාවක්. ඒත් එක්කම තවත් විශේෂ කාරණාවක් තමයි 11වැන්න තමයි අපේ යහළුවන් ගැන කියවෙන්නේ. අලුත් යහළුවන් ඔබට මුණ ගැසෙන්නා වූ කාල සීමාවක්. විශේෂයෙන් මෙතනදී කල්යාණ මිත්‍රයන් පමණයි ඔබට ඉදිරි කාල සීමාවෙදී මුණ ගැහෙන්නේ. ඔබගේ ජීවිතය
आलोकमत् करगेनीमट वर्णवत् करगेनीमट अवश्य कल्याण मित्र सेवनीय ओबट नोआडुव लैबिन काल सीमावक सह उत्साह वीर्यवर्धनीय अलुद्देकट मुलपिरीमट ओबट हेक्याव लैबेन्नाव कालय बाल सहोदरयन्गेन पवा ओबट उदव उपकार लैबेन्नाव कालयक तमयि मे क्रियात्मक वेला तियेन्नी देन अपि बलमु वृश्चिक लग्नय पिलिबंदव वृश्चिक लग्नय गैन कथा करद्दि मम हेम वेडसटहनकदीम ओबट कियला तियेनवा वृश्चिक लग्नयट अधिपति देदिनेकु क्रियात्मक वेनवा कियला बहु तेन्नल्दि प्रश्न मत वुणा केतु कुमन राशियटद अधिपतित्वे दरन्न कियला केतु तमयि वृश्चिक राशिये समाधिपतिया बवट पत्वेन्नी एतकोट मेतनदि लग्नाधिपति सह हयवेन्नाधिपति कुज ओबगे लग्नय तेंपत्वेच्च काल सीमावा එතකොට කුජ බලවත් තැම්පත් වෙලා ඉන්න කාල සීමාවක් ඒත් එකම සමාධිපති කේතු ඔබගේ අයස්ථාන 11 වෙනි තැම්පත් වෙලා ඉන්න කාල සීමාවක් තමයි වෘශ්චික ලග්න හිමියන් මේ ගත කරන්නේ. ඉතින් වෘශ්චික ලග්න හිමියන්ටත් පහුගිය කාලය කියලා කියන්නේ දුක් අඳවනවන් ඇසීමට සිද්ධ වෙච්ච කාල සීමාවක් ඒත් එකම රජපුටුවෙන් බිමටම වැටිච්ච පුද්ගලයන් බිහි වෙච්ච ලග්නයක් විදියටත් පහුගිය කාල සීමාවේදී බොහෝ තැන්වල කතා කරා මේ වෘශ්චික ලග්නය ගැන කතා කරත් ඉතින් වෘශ්චික ලග්න හිමියන්ට පහුගිය වසර හතරක කාල සීමාවක් කියලා කියන්නේ ඔබ බොහෝම ප්‍රශ්නවලට මුහුණ දීපු කාල සීමාවක් ඒත් එක්කම ඔබගේ කීර්ති නාමය සන්නාමය පවා අනවශ්‍ය විදියට අනිසි ලෙස යම් ආකාරයකට පීඩාවට පත්වෙච්ච කාලයක් තමයි පහුගිය කාලේදී උදා වුණේ. ඉතින් මේ අවස්ථාවේදී ඔබගේ ලග්නය බලවත් වෙලා ඉන්න ඔබගේ කුජ ලග්නයට පැමිණලා තියෙනවා මානසික මට්ටම ඉහළ යනව කාල සීමාවක් ඒත් එක්කම ජීවිතයට අර්ථයක් ජීවිතයට දැක්මක් ක්‍රියාත්මක කර ගැනීමට හැකියාවක් ලැබෙන්නා වූ කාලයක් විදියට වෘශ්චික ලග්න හිමියන්ට මේ කාල සීමාව හඳුන්වා දෙන්න පුළුවන්. විශේෂයෙන් 6 වෙනිෙන් සතුරු කරදර සතුරු පීඩාවන් වලට පහුගිය කාල සීමාවේදී ඔබ ලක් වෙලා හිටියනම් සතුරන් අභිභව ඔබගේ බලය ක්‍රියාත්මක කර ගැනීමට හැකියාවක් ලැබෙන්නා වූ කාලයක් විදියට වෘශ්චික ලග්න හිමියන්ට මේ කාලය හඳුන්වා දෙන්න පුළුවන්. සමාධිපති කේතු ඔබගේ කොළොසැන්න බලවත් කරලා තිනවා. යහළුවන්ගෙන් උදව් උපකාරන අඩුව ලැබෙන කාල සීමාවක සහ ඔබට එදිනදා මුදල් වලින් නොඅඩුව ඔබගේ දෛනික වැටුප සහ ඒත් එක්කම ඔබ කරන වෙළහෙළදාම් වලින් ඔබට සාර්ථකත්වයක් උරුමවන්නා වූ කාලයක් විදියට වෘශ්චික ලග්න හිමියන්ට තමන්ගේ කීර්ති නාමය පවා වර්ධනය කර ගැනීමට හැකියාවක් මේ කාල සීමාවදී ලැබෙනවා. විශේෂයෙන් මෙතනදී රවි ගැන කතා කරද්දී රවි කියලා කියන්නේ ඔබගේ දහවැන්නාධිපති දහවැන්නෙන් කියවෙනවා. කර්මස්ථානයේ පිළිබඳව රැකියාව පිළිබඳව ඔබගේ කීර්ති නාමය සන්නාමය පිළිබඳව රැකියාවේ යම් ආකාරයකට ඔබට ගැටලුවක් පහුගිය කාල සීමාවේදී සිද්ධ වෙලා තිබුණා මේ රවි බලවත් වෙලා ඉන්න කාලයක් තමයි ක්‍රියාත්මක වෙලා තින්නේ ගුරුගේ රාශියකට පැමිණීම ඒ කියන්නේ ඔබගේ දෙවැන්නට පැමිණීම දෙවැන්න කියලා කියන කුටුම්බ ස්ථානය මුදල් ගබඩාව ඉතින් ඔබට සුදුසු රැකියාවක් ලැබෙන්නා වූ කාල සීමාවක් ඒත් එක්කම උසස් නිලතල බලාපොරොත්තුෙන් ඉන්න උසස් සීම බලාපොරොත්තුෙන් ඉන්න ඔබටද සුබදායී කාලයක් සුබදායී පණිවිඩයක් ලැබෙන්නා වූ කාලයක් විදියට වෘශ්චික ලග්න හිමියන්ට මේ කාල සීමා හඳුන්වා දෙන්න පුළුවන්. අපි දැන් කතා කරමු ධනු ලග්නය පිළිබඳව. ධනු කියලා කියන්නේ ගුරු මූලික වෙන ලග්නයක්. ඉතින් මම වැඩසටහන ආරම්භයේදීම ඔබට කිව්වා මේ කෝණ මාසයක් පිළිබඳව. ඉතින් මෙතනදී ධනු රාශියට තමයි රවි අද දවසේදී සම්ප්‍රාප්ත වීම සිද්ධ වුණේ. ඉතින් කෝණ මාසයේ ආරම්භය තමයි ධනුවේ හිස උඩට රවි පැමිණීම සිද්ධ වෙන්නේ. මේ ධනු කෝණය දෙසැම්බර් මාසයේ සිට ජනවාරි මාසය දක්වා මාසයේ කාල සීමාවක් තමයි කෝණ මාසය ක්‍රියාත්මක වීම සිද්ධ වෙන්නේ. ඉතින් ධනු ලග්නය ගැන කතා කරද්දී ගුරු මූලික ලග්නයක් ධනු ලග්නයට කුරුටයිති ස්ථානයන් දෙකක් ක්‍රියාත්මක වෙන ඒ ලග්නය සහ හතරවැන්න ලග්නයෙන් කියවෙනවා සමස්ත ශාරීරික පිළිබඳව මනස පිළිබඳව ආත්ම විශ්වාසය පිළිබඳව සහ ඔබගේ ඉදිරි දැක්ම පිළිබඳව. ඒත් එකම හතරවැන්නෙන් කියවෙනවා යාන වාහන ගේ දොරට කඩම් ප්‍රතිලාභයන් සහ මවගෙන් ලැබෙනා උරුමයන් ඒත් එකම තමන්ගේ මවගේ සහෝදරියන් සහ මේ උපන් දේශයේ මහ පොළවෙන් ලැබෙනා වූ උරුමයන් පිළිබඳව හතරවැන්නෙන් කියවෙනවා. ඉතින් ඔබ විශේෂයෙන් හතරවැන්න බලවත් පුද්ගලයෙක් නම් ඔබට මේ මහ පොළවෙන් ලැබෙනා උරුමයන් નિરાයාසයෙන්ම ලැබෙන ජන්මයක් විදියට ඔබගේ කේන්ද්‍රපත් පරීක්ෂා කිරීම තුළින් දක්ෂ ජ්‍යොතිර්වේදියෙක්ට මනාව හඳුනා ගන්න පුළුවන්. මොකද භූමිය සම්බන්ධව ඉදිකිරීම ශේෂ්ඨ හා කටයුතු කරන පුද්ගලයන්ට පවා මේක වැදගත් සාධකයක් බවට පත් වෙනවා. ඉතින් ඔබගේ ලග්නාධිපති මෙන්ම හතරවැන්නාධිපති ගුරු වක්‍රගමනින් තමයි මේ අවස්ථාවේදී පස්සෙන්නේ ගමන් කරන්නේ ත්‍රිකෝණ ස්ථානයක. ඉතින් ඔබට සියලු ලැබීම් ලැබෙන කාලයක් තමයි මේ ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. ඉතින් ගොඩ දෙනෙක් මගෙන් අහනවා ධනු ලග්නයේ වෙච්ච අපිට ඔබතුමා කියපු ආකාරයෙන් ප්‍රතිඵල ලැබෙනවා. නමුත් ඒ ප්‍රතිඵලවල යම් ප්‍රමාදයක් තියෙනවා කියලා. ඉතින් මම මෙතනදී හැමතිස්සෙම කියන්නේ මේක අපි පොදුවේ කියන පලාපලයක්. තමන්ගේ මහදසා අතුරුදසා විදසා එක්ක ඒත් එක්කම සෙසු ග්‍රහයන්ගේ ගැළපීම් එක්ක විශේෂයෙන් ඔබගේ ලග්නාධිපති ඔබගේ ජන්ම පත්‍රයේ සටහන් වෙලා ඉන්න තැනත් එක්ක තමයි මේ ප්‍රතිඵලවල අඩු වැඩි වීම නිරන්තරයෙන්ම සිද්ධ වෙන්නේ. ඉතින් මෙතන රවි කියලා කියන්නේ විශේෂම ග්‍රහයෙක්.
ओबगे पूर्व पुण्यस्थानाधिपत नमयन्नाधिपत केंद्रे नमयन्न बलवत्ना ओहुट पेर आत्मेन लभेन्ना जन्म हेकिया निरायासीम लभेना पेर ज्ञानेन्नोगे अवधियन एतेक्कम पेर संसारेन लभेन्ना कुशल कर्म्यन निरायासीम ओगे जीविते तुल गोडनगीमक सिद्धेन विशेष मितन दि नमयन अभी पियागेन सलकान्नेत्तेक अतीतियगेन एतेक्कम तमंगे उरुमियन पिलिबंदव पियागेन लभेन्ना दायादेयन पिलिबंदव कियेवेना इतिन ए नमयन्नाधिपति रवि ओबगे लग्ने बुधत् समग तेंपत्तेच्च काल सीमावक बुधादित्य योग्य क्रियात्मक काल सीएम वक्तमे धनुलग्न हिमियांट मे क्रियात्मक विलातीन नमयन विदेश केवन विदेश गमन बीमन केवन ऐ थिंक विदेश गमन बीम पवा उपट लभिन्ना काल सीमा उषा अध्यापने विशिष्ट प्रतिफल लभागनीमट इलमेन तरंग विभाग वल्ट पेनीन धनुलग्न धरुअंट विशिष्ट प्रतिफल लभागनीमट दिवैनीम पलवेनिया बवट पत्तीमट अनावैक्यमकन धनुलग्न हिमीट अवस्थाव लभिन उषस्पिल विभागे ඉතින් ඔබට වාසනාව ගෙන දෙන්නා වූ සුභම සුභ කාලයක් විදියට මේ කාල සීමාව පැහැදිලි කරලා දෙන්න පුළුවන්. අපි දැන් මකර ලග්නය ගැන කතා කරමු. ඉතින් මකර ලග්න හිමියන් දන්නවා වසර හතාමාර්ගයේ රාෂ්ට්‍රකයේ අවසාන කාල පරිච්ඡේදය තමයි ඔබගේ මේකේ වෙන්නේ කියලා ක්‍රිස්තු වර්ෂ 2023 වූ ජනවාරි මාසේ 17 වෙනිදා ඔබගේ ලග්නෙන් දෙවැන්නට සෙනසුරු පැමිණේ. ඉතින් සෙනසුරු කියලා කියන්නේ වසර දෙකහමාරක් එක රාශියක ගමන් කරන ග්‍රහයෙක්. ඒතකොට ලග්නෙන් 12 වෙනිදා ලග්නයට සහ ලග්නෙන් දෙවැන්නට තමයි वसर हतामार ये आकार जन्म ये राष्ट्र के क्रियात्मक सिद्धवेन थिंग उबगे लग्न दिवेन्न तमय लग्नाधिपति मे अवस्था विधि गतवेन्नी थिंग नमुत्म उबट तव तवत् पुनपुना किया दिवेन्न की लखियान उबगे मुदल गबडाव कुटुंबे विवाह पशु जीवित लगियान दुकट अधिपति ग्रहाय उबगे लग्नाधिपति केसे विता दुख संतापे सह पीडाव कीन दे उबगे मुदल गबडाव अतिकरण पुलांग एतिकम विवाह पशु विवाह सहकार्यगे हो सहकारुआगे पार्श्वे मापिय हितमित्रादीन ज्ञाति हितमित्रादीन समग यम्मा कार्यगट गेटलुआ मतभेदया प्रश्नया क्यतिकरगन पुलवा मकर लग्न हिमियान मे राष्ट्र काल सीमा वतुलदी इत्यकम विशेषे मितन दि अपि अद दवसे कथानायक अगेन कथाग्रद्दी रवि रवि कीलकियान उबगे अटवेन्नाधिपति अटवेन्नें आयुष्य तीर्णे करन इत्यकम हदिस अनतुरु पिलिबंदव कियवेनवा नय गणुदेन पिलिबंधव उपगत्त मुदलाबट गेवीमे हेकिव पिलिबंधव केंद्रे अटवेन्ने केवन ऐ थिंग अटवेन्नाधिपति रवि उबगे दुलोसेन्ने नवतवार पीडाट पत्लाइने दुलोसेन्न कीलकियान रवि मरणकारगत्ट पत्न स्थान थिंग मलाह सामन अद्यकीं तम उबट दुलोसेन्न तुलदी अत्न सिद्धवेन्नी थिंग उब यम आयतने किंग यम पुत्किलेगे नयट मुदला गण बलापुरोना यम आकारेट उब ඒ සම්බන්ධව කටයුත්ත කිරීමට අපේක්ෂාවෙන් ඉන්නවනම් ඔබ තරමක් දුරට ඒ කටයුත්ත ප්‍රමාද කරන්න එහෙම නැති වුණොත් එහෙම ඔබට ගත්තු ණය මුදල් පවා ඔබට ගෙවීමේ හැකියාව ඔබෙන් ගිලිහී යනවා. ඉතින් ඔබ රටට ලෝකයට ණයකාරයෙක් බවට පත් වෙලා ඔබගේ කීර්ති නාමය සහ ඔබගේ ප්‍රතිරූපයට හානිදායක වෙන ප්‍රශ්න ගැටළු වලට ඔබට මූණ පෑමට සිද්ධ වෙනවා. ඒත් එක්කම විශේෂයෙන් ඔබ රජයේ රැකියාවක් කරන මකර ලග්න හිමියෙක් නම් මොකද රාජ්‍යකාරක රවි තමයි ඔබගේ දොළොස් වැන්නට පැමිණලා තියෙන්නේ. විශේෂයෙන් ඔබ පරිස්සම් වෙන්න ඕනේ රජය හා සම්බන්ධ කටයුතු වලදී උසන් නිලධාරීන්ගෙන් පවා ඔබට ප්‍රශ්න ඇති වෙනවා. ඒ ප්‍රශ්න නීතිමය ප්‍රශ්නයක් දක්වාම ඉදිරියට ගමන් කිරීමක් සිද්ධ වෙනවා. ඉතින් ලිපි ලේඛන කටයුතු හා සම්බන්ධ වැඩ කටයුතු කිරීමේදී ඔබ බොහෝ පරිස්සම් වෙන්න ඕනේ මකර ලග්න හිමියන් විදිහට. අපි දැන් කතා කරමු කුම්භ ලග්නය පිළිබඳව. ඉතින් කුම්භ ලග්නය ගැන කතා කරද්දිත් ඔබ දන්නවා ඔබට අධිපතියන් දෙදෙනෙකුද ඔබගේ ලග්නයට ක්‍රියාත්මක වෙනවා කියලා. ඉතින් විශේෂයෙන් මුලින්ම කතා කරා වගේ වෘශ්චික ලග්නයේ යම් මතභේදයක් ඇති වුණා කේතු කොහොමද ලග්නාධිපති බවට පත් වෙන්නේ කියලා. ඒ ආකාරයෙන්ම තමයි කුම්භ ලග්නයේ සමාධිපතියා බවට පත් වෙනවා රාහු. ඉතින් රාහුට ආйти එකම ලග්නය තමයි කුම්භ ලග්නය හෙවත් කුම්භ රාශිය. ඉතින් ඔබගේ ලග්නාධිපති සෙනසුරු මේ අවස්ථාවේදී ඔබගේ ලග්නය මතින් තමයි ගමන් කරන්නේ. ඒත් එක්කම ඔබගේ දොළොස්වැන්නාධිපති බවට පත් වෙන්නේ සෙනසුරුමයි. ඉතින් ඒ සෙනසුරු ඔබගේ ලග්නය මතින් තමයි මේ අවස්ථාවේදී ගමන් කරන්නේ. ඉතින් ඔබට වසර හතාමාරකේ රාෂ්ට්‍රකයේ මධ්‍ය ලක්ෂ්‍ය තමයි මේ අවස්ථාවේදී ගත කරන්නේ. ක්‍රිස්තු වර්ෂ 2025 කෝ මාර්තු මාසේ 29 වෙනිදාට ඔබගේ ලග්නයෙන් දෙවැන්නට සෙනසුරු සම්ප්‍රාප්තිය වීම සිද්ධ වෙනවා. ඉතින් ඔබගේ සමාධිපති රාහු මේ අවස්ථාවේදී ඔබගේ කුටුම්බ ස්ථානයේ හෙවත් දෙවැන්නේ තමයි තැන්පත් වෙලා ඉන්නේ. ක්‍රියාත්මක වීම තමන්ගේ බලය ක්‍රියාත්මක කිරීම සිද්ධ කරන්නේ. ඉතින් මෙතනදී රාහු කියලා කියන්නේ විදේශ සම්භවයක් සහිත පුද්ගලයන් හඳුන්වා දෙන ග්‍රහයෙක්. ඒත් එක්කම විදේශ රැකියාවලට විදේශගත වීමට ඔබ යම් ආකාරයකට විදේශගත වීමට බලාපොරොත්තු වෙන ඉන්නවා නම් මේ රාහු තමයි
केंद्रीय बलवत्कर युक्त संबंध मंगिरी वेडसटहन वाली उपट कील कहुमद मे ग्रहयांगिंग अभी उदौगा ग्रहाय बलवत्कल अपगे अरमुनु साक्षात्कर गणीमटअपि कुमन ग्रहयाद बलवत्कल युक्त कियन दे मंगट हनुना दिना मे राहु तम विदेश गारक ग्रहया विधेयट सलका विदेश गमन बिमंग वल्ट अवस्थावल भिन्ना काल्यक्तम कुंभलग्न हिमियान मे उदाहरगिनी विशेष सेनसुरु लग्न इन्नो अखिल किब मानसिक वेटना मे काल सीमा थिंग मनस शक्तिमत्कर गणीम तम मूलिक लेसम उब कलयुक्ति मानसिक पीडा वनिसा उबगे इदिरि काटियुत वल्ट अमाकार बाधावल फेमिनेन भव कुंभलग्न हिमियांट मे काले पेन्नुंकल कार्यम उबगे शरीर वापित सेमकिन तुंदो स्कीपीम तुलिम वाते किपीम निसा हटगन्ना उद्दोष निसा अटाणु अक्रोग निसा उब पीडावट पत्तेम सिद्ध वेन्न पुलुवां एकतन वीमक वेन्न पुलुवां एहिंद उब एगेना कल्पनाकारी वियुति विशेषयेन मेतनदी रवि कीला कियन्ने उबगे हत्तन्नाधिपति उबगे कोलोस्सेन्नी तंपत्तिला इन्नी विशेषयेन हत्तन्नी हौल करुवन गेन कियवेन उबगे विवाह जीवितय पिलिबंदव कियवेन ඉතින් ඔබට ඒ කටයුතු සාර්ථක කර ගැනීමට රවිගෙන් අස්වැසිල්ලක් ලැබෙනවා රවි බලවත් වෙලා එකලොස්සන්නේ තැම්පත් වෙලා ඉන්නේ ඒ තුලින් ඔබට වැඩි ආදායම් මාර්ග හවුල් ව්‍යාපාර තුලින් ලබා ගැනීමට හැකියාවක් ලැබෙන කාල සීමාවක් ඒත් එක්කම විශේෂයෙන් විවාහ ජීවිතය සාර්ථක කර ගැනීමට හැකියාවක් ලැබෙනව කාල සීමාවක් විදිහට කුඹ ලග්න හිමියන්ට ඒ පැතිකඩ හඳුන්වා දෙන්න පුළුවන් අපි දැන් කතා කරමු රාශි චක්‍රයේ අවසාන රාශිය මීන රාශිය ඉතින් මීන ලග්න හිමියන් තමයි වැඩසටහන ආරම්භයේ සිට අවසානය දක්වාම බලාගෙන ඉන්න ලග්න හිමියන් විදියට මම හැමදාමත් කියන්නේ ඉතින් ඔහුගේ ලග්නය අවසාන ලග්නය විදියට අපි බලමු මීන ලග්න හිමියන්ගේ ඉදිරි කල දසාව කුමන ආකාරයෙන් සිද්ධ වෙයිද කියලා. ඉතින් මෙතනදී අපි මීන ලග්නය කියලා කියන්නේ ගුරු මූලික ලග්නයක්. ගුරු තමයි ඔබගේ ලග්නාධිපති බවට පත් වෙන්නේ. ලග්නාධිපති මෙන්ම දහවැන්නාධිපති ගුරු වක්‍ර වෙලා තමයි ඔබගේ දෙවැන්නේ කුටුම්බ ස්ථානයේ මේ කාල සීමාවෙදි තැන්පත් වෙලා ඉන්නේ. ඉතින් ලග්නයෙන් කියවෙනවා සමස්ත ශාරීරිය මනස සහ ඔබගේ මානසික මට්ටම ඉදිරි අනාගත සැලසුම් පිළිබඳව ලග්නයෙන් කියවෙනවා. ඒත් එක්කම දහවැන්නේ රැකී රක්ෂා තනතුරු තානාන්තර ආදී වෙලහිලඳාම් කටයුතු ඒත් එක්කම ඔබගේ කීර්ති නාමය සන්නාමය පිළිබඳව දහවැන්නේ කියවෙනවා. ඒ ලග්නාධිපති මෙන්ම දහවැන්නාධිපති ගුරු වක්‍ර ගමනින් තමයි මේ අවස්ථාවේදී ගමන් කරන්නේ. ඉතින් ඔබට හොඳ දියුණුවක් පහුගිය කාලයේ තිබුණාට තරමක් දුරට ඒ දියුණුවට යම් ආකාරයකට බාධාවක් මේ කාල සීමාවෙදී පෙන්නුම් කරන විශේෂයෙන් මුදල් සම්බන්ධව යම් යම් ප්‍රශ්න ගැටළු මතුවෙන කාල සීමාවක් වෙලෙලඳාම් කටයුතු වලදී තරමක් දුරට ඔබගේ ඒ තිබුණ ජවය යම් ආකාරයකට අඩපණ වෙච්ච කාල සීමාවක් විදිහට මේ ගුරු වක්‍ර වීම තුලින් මීන ලග්න හිමියන්ට පැහැදිලි කරලා දෙන්න පුළුවන්. විශේෂයෙන් මෙතනදී ඔබ හඳුනාගත යුතු ප්‍රධාන කාරණාවක් තියෙනවා. ක්‍රිස්තු වර්ෂ 2023 වූ ජනවාරි මාසේ 17 වෙනිදා සිට ඉදිරියට වසර හතමාරක කාල සීමාවක් ඔබට ඒ රාෂ්ට්‍රකයක් ක්‍රියාත්මක වීම ආරම්භ වෙලා තිනා. විශේෂයෙන් මෙතනදී සෙනසුරු ඔබගේ ලග්නෙන් දොළොස් වැන්නට පැමිණලා තිනා. ඉතින් සෙනසුරු කියලා කියන්නේ මම වැඩසටහන ආරම්භයේදීත් කිව්වා දුකට අධිපති ග්‍රහය. ඒ වගේම සියලු සැප සම්පත් දෙන ග්‍රහයා විදිහට මගේ අර්ථකථනයන් හැම අවස්ථාවකදීම මම සෙනසුරු හඳුනා දීලා තිනා. ඉතින් පෙරදි කරන මිනිසුන්ට පමණයි සෙනසුරු දඬුවම් දෙන්නේ. පෙර අකුසල් කර්ම ක්‍රියාත්මක වීම සිද්ධ වෙන්නේ තමන් වැරදි මාර්ගයකින් මුදල් හම්බ කරනවා නම් තව කෙනෙක්ට කරදරයක් වෙන විදිහේ වැඩ කටයුත්තක් කරනවා නම් පමණයි ඔබට ප්‍රශ්න ගැටළු ඇති වෙන්නේ. ඉතින් ඔබ ආගම දහම අනුකූලව වැඩ කටයුතු කරන පුද්ගලයෙක් නම් අඩුම තරමේ ඔබ පන්සිල් ආරක්ෂා කිරීමට පන්සිල් රැකීමට ඔබගේ දවසේ කටයුතු කරගෙන යන කෙනෙක් නම් ඔබට කවදාවත් සෙනසුරු වේ රාෂ්ට්‍රකයෙන් නරකක් සිද්ධවන්නේ නැහැ. මොකද හේතුව ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ අවුරුදු 29 දුෂ්කර ක්‍රියා කිරීමට ආරම්භ කිරීමක් සිද්ධ කරා. ඉතින් ඒ වසර දෙකමාර තමයි අපි සලකන්නේ මේ සෙනසුරු ඒ රාෂ්ට්‍රකය ක්‍රියාත්මක කාලය කියලා. නමුත් සම්මා සම්බුද්ධත්වයට පත්ුනේ වසර 35 න්දි. ඉතින් එතනදී ඔබට දැනගන්න පුළුවන් මේ ඉහළම තැනට යන්න සම්මා සම්බුද්ධත්වයට යන්නත් සෙනසුරු ඒ රාෂ්ට්‍රකය තමයි අපගේ භාග්‍යවතුන් වහන්සේට ක්‍රියාත්මක වුණේ කියලා. ඉතින් ඒකයි මම කියන්නේ හැම තිස්සෙම හොඳම පමනක් කරන්න නරක පුළුවන් තරම් යටපත් කරන්න කුසල් ඉස්මතු කරන්න. ඒ වගේම ඔබගේ 6 වැන්නාධිපති රවි මේ අවස්ථාවේදී කේන්දරයේ 10 වැන්නේ දිග්බල වෙලා ඉන්නේ. රවි දිග්බල වෙන්නේ නැගෙනහිර දිශාවට. මම ආරම්භයේදීත් කිව්වා දිශාවේ බලය ක්‍රියාත්මක වෙන්නේ 10 වැන්නට. ඒත් එක්කම ඔබගේ බුදත් ඒ තැනම තැන්පත් වෙලා ඉන්නවා. ඉතින් වෙන්දාට වැඩිය ඔබ ඔබගේ ව්‍යාපාර කටයුතු එළහෙළඳාම් කටයුතු වලට වැඩි උනන්දුවක් දක්වන්න සිද්ධ වෙන කාලයක් බවට මේ කාල සීමාව ක්‍රියාත්මක වෙනවා. විශේෂයෙන් අමාරුවෙන් යන ගමන සාර්ථක කර ගැනීමට ඔබට හැකියාවක් ලැබෙන ඔබට සතුරු කරදර සතුරු පීඩා පහුගිය කාල සීමාවේදී පුරාවටම ක්‍රියාත්මක වුණා නම් ඒ සතුරන්ගේ බලය යටපත් වෙලා ඔබගේ බලය
නැවත වාරයක් ක්‍රියාත්මක වෙන කාලයක් විදියට මීන ලග්න හිමියන්ට මේ කාල සීමාව හඳුන්වා දෙන්න පුළුවන්. ක්‍රිස්තු වර්ෂ 2023 කෝ දෙසැම්බර් මාස 16 වන සෙනසුරාදා දින දහවල් 3:58ට යෙදෙන රවි මාරුව පිළිබඳව තමයි අපි කතා කරේ මේ වැඩසටහනේ. ඉතින් මේෂ ලග්නයේ සිට මීන ලග්නය දක්වා ලග්න 12 සියලුම දෙනාට මම හිතනවා පැහැදිලි විදියට මම මේ පලාපල කතනයන් සියල්ලම සිද්ධ කරා කියලා. මොකද ලග්නයක් ගැන කතා කරන්න ගියොත් එහෙම දවසක් මදි. ඒ ලග්නයේ තුල ක්‍රියාත්මක වෙන මේ ග්‍රහ මාරු තුලින් සිදුවන ප්‍රතිඵල ගැන කතා කරද්දී ඉතින් සියලුම දෙනාට යහපතක් වෙන්න කියලා තමයි මම ප්‍රාර්ථනා කරන්නේ. මොකද මගේ වැඩසටහන් විශේෂයි. මං හැමතිස්සෙම අපලයි අපලයි කියලා කියන්නේ නැහැ. යම් දෙයක් වෙන්න තියෙනවා නම් මේ පැතිකඩෙන් ඔබට මේ අවස්ථාවේදී ප්‍රශ්නයක් හටගනි. ඒ ප්‍රශ්නයට පිළිතුරක් මං ව්‍යංගාර්ථයෙන් හෝ ඔබට කියලා දීලා තිනවා. මේ අවස්ථාවේදී කළ යුතු දේවල් සම්බන්ධව ඉතින් අපි හැමෝම පෙර සංසාරේ අකුසල් කර්ම කරලා තිනවා. ඒ වගේම කුසල් කර්ම කරලා තිනවා. ඉතින් මූලික දේ තමයි අකුසලයේ යටපත් කරගෙන කුසලයේ ඉස්මතු කර ගැනීම. ඉතින් මේ උපනෝපන් හැම જાතියක් පුරාවටම ජන්මයක් පුරාවටම ඔබ හැමතිස්සෙම කරන්න ඕනේ පුළුවන් තරම් කුසල් ඉස්මතු කර ගැනීම පමණයි. ඉතින් මේ අවස්ථාවේදී මම මේ වැඩසටහන් නරඹන සියලු දෙනා බලාපොරොත්තු වෙනවා යම් කිසි සෙච්ඡාන්තියක් ගැන කතා කරයි කියලා. ඉතින් අද දවසේදීත් මම ඔබට කියන්නම් විශේෂ පිළිවෙතක් පිළිබඳව. රවි කියලා කියන්නේ ඉඹුල් වෘක්ෂය මූලික කරගත් ග්‍රහයෙක්. ඒත් එක්කම ජීවිතයට ආලෝකය ලබා දෙනා වූ ග්‍රහය. විශේෂයෙන් මේ ගහකොළ ඇලදොල සතාසී උපාවට ප්‍රාණය ලබා දෙනා වූ ජීවය ලබා දෙනා වූ ග්‍රහය. ඉතින් සූර්යාලෝකයේ නැතු අපි භෞතිකව සැලකීමේදීත් අපට තප්පර 7යි ජීවත් වෙන්න පුළුවන්. මේ මුළු පෘථිවි තලයම විනාශ භාවයට පත් වෙනා සූර්යාට යම් ආකාරයකට ප්‍රශ්නයක් වුණොත්. ඒ හින්දා තමයි අපි සූර්ය වන්දනාවේ යෙදෙන්නේ. නිරන්තරයෙන් අපි ඔබ දන්නවා වසර 10000කට එහා ගිය ප්‍රෞඪ ඉතිහාසයක් තියෙන රාජ්‍යයක් තමයි මේ ලංකාද්වීපය කියලා කියන දැන් පහළ වෙලා ඉන්න නායකයන්ගේ අභාවය නිසා වුන් කරන වැරදි ක්‍රියාමතික දේවල් නිසා අත්නොමතික ප්‍රශ්න නිසා තමයි අපිට මේ වගේ කලදසාවක් ලැබලා තින්නේ. නමුත් මගේ දැඩි විශ්වාසයක් තියෙනවා ඉදිරි කාලේ අපිට යහපත් වෙයි කියලා. රටට වැදගත් නායකයන් බිහි වෙයි කියලා ස්වභාව ධර්මයේ විසින්ම වැඩි කරන මිනිසුන්ට දඬුවම් ලබා දීලා නැවත වාරයක් මේ රාජ්‍ය ස්වයංපෝෂිත රාජ්‍යයක් බවට පත් වෙයි කියලා මගේ ඉදිරි දැක්ම තුළ නිරන්තරයෙන්ම කියවෙන කාරණාවක් සිද්ධ වෙනවා. ඉතින් සූර්ය වන්දනාවේ දෙන්න විශේෂයෙන් මෝර පිරිත සජ්ජායනා කරන්න උදේතයන් චක්කුමා ඒකරාජා කියලා අපි උදේ වරුවේදී කියනවා. ඒත් එක්කම සවසදී අපේතයන් චක්කුමා ඒකරාජා කියලා මෝරත පිරිත සජ්ජායනා කරනවා. ඉතින් ඔබට පුළුවන් මේක මේ රවි මාරුව සිද්ධ වෙන කාලයේදී පමණක් නෙමෙයි හැමදාම උදේට ඔබ නිවසින් එළියට බහින්න වැඩ කටයුතු වලට යන අවස්ථාවේදී මෝර පිරිත අඩුම තරමේ තුන් වරක්වත් ඔබ සජ්ජායනා කරලා ගෙදරින් එළියට බහින්න. ඒත් එක්කම මෙතනදී දහවල් 3:58 කියලා කියන්නේ කෙම්මුර දවසක්. එදා එදිනට ඔබ නිර්මාංශ ජීවිතයක් ගත කරන්න විශේෂයෙන් ඒ රාෂ්ටක තීන අය විෂ්ණු දෙවියන්ට පින් දහම් නිරන්තරයෙන්ම සිද්ධ කරන්න පින් අනුමෝදන් කරන්න. මම හැමතිස්සෙම කියන්නේ ඔබ සතුව පිනක් තීනා නම් පමණයි දෙවියන්ට ඒ දේ අනුමෝදන් කරන්න පුළුවන්. මොකද හේතුව දෙවියෝ කියලා කියන්නේ දිව්‍ය ආයුෂ දිව්‍ය වර්ණ දිව්‍ය සැපය වෙනුවෙන් වෙහෙසෙන කොට්ටාශය. ඉතින් පින තියෙන කෙනා ගාවට පමණයි දෙවියන්ගේ ඇල්ම බැල්ම ආරක්ෂාව පිහිට ලැබෙන්නේ. ඉතින් ඒ හින්දා ඔබ පුළුවන් තරම් පින උත්පාදනය කරගන්න ඒ ලැබපු පින් සියල්ලම දෙවියන්ට අනුමෝදන් කරන්න. ඉතින් විෂ්ණු දෙවියන්ට කළ යුතු වත්පිළිවෙත් විශේෂයෙන් කටක ලග්න හිමියන්ට, කුම්භ ලග්න හිමියන්ට, මකර ලග්න හිමියන්ට, මීන ලග්න හිමියන්ට මේ අවස්ථාවේදී ඒ රාශියට ගත වෙන ඉසියුළු දෙනා ඒ ආකාරයෙන් සිද්ධ කරන්න. දහවල් 3:58ට ඔබට පුළුවන් මන්ත්‍රාධිපති ඊශ්වර දිවි රාජෝත්තමයාණන් වහන්සේට පහනක් දල්වන්න. ඒත් එක්කම නාත දිවි රාජෝත්තමයාණන් වහන්සේට පහනක් දල්වන්න. මෙතනදී විශේෂයෙන් ඊශ්වර දෙවියන්ගේ ශිව දෙවියන්ගේ මූල මන්ත්‍රයක් තමයි ඕම් නමස් ශිවාය කියන එක. ඉතින් ඔබට පුළුවන් නැගෙනහිර දිශාවට පහනක් දල්වලා 12 වාරයක් ඕම් නමස් ශිවාය කියන මූල මන්ත්‍රය සජ්ජායනා කරන්න. ඉතින් මේක බොහොම පැහැදිලි මනසින් යුතුව ඔබ බොහොම ශ්‍රද්ධාවෙන් යුතුව කළ යුතු දෙයක්. අනිවාර්යයෙන්ම ඔබගේ කටයුතු සාර්ථක වෙනවා. ඔබගේ සිත කය වචන යන තුන් උදර සංවර කරගෙන මේ වැඩ කටයුතු කිරීමේදී අනිත් පහන තමයි නාත දෙවියන්ට. නාත දෙවියෝ ඇවිල්ලා නියත විවරණ මතු බුද්ධත්වයට නියත විවරණ ලැබපු දෙවි කෙනෙක් තෞතිසා දිව්‍ය ලෝකේ මේ වෙලාවේ වැඩ ඉන්නේ. ඉතින් උන්වහන්සේට පුළුවන් ඔබට පින් දීලා ඉවරලා නාත දෙවියන්ට පහනක් දල්වන්න. නාත දෙවියන්ට කියන විශේෂ ගාතාවක් මං කියන්නම්. නරකමති සුභපත්මා කන්ද කරපුර හස්තං ජටා මකුට ද්වායන් ලංකෘතං ජෝගිනාතං චීර සහතක බුද්ධෝ දීන දීනානුකම්පී ජයතු නමිත වන්දේ නදෝ නාත දේවන්. මීට පෙර වැඩසටහනකදීත් මං නාත දෙවියන්ට කියන තවත් ගාතාවක් කිව්වා. ඒ ආකාරයෙන්ම මේ ගාතාවත් ඔබට පුළුවන් කියන්න.
කියලිවලා නාත දෙවියන්ට පින් දීලා ඔබගේ සියලු කටයුතු මේ දොළොස් මහක් ගත වෙලා නව දොළොස් මහක් ආරම්භ වෙන කාල සීමාවෙදී අවසාන මාසයේ මුදුවප් මාසයේදී ලබන අවසාන රවි මාරුව තමයි මේ සිද්ධ වුනේ. ඉතින් ඒ අවස්ථාවේදී ඔබගේ ඉදිරි කටයුතු ජනවාරි මාසයේ ආරම්භයේ පටන් 2024 වර්ෂයේ ඒකාලෝක වීමට වර්ණවත් වීමට සුවදායි සැපදායි වාසනාවන්ත කාලයකට අවතීර්ණ වීමට හැකියාවක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරලා ඔබ යාට කටයුතු සියල්ලම සිද්ධ කරන්න. ඉතින් සියලු දෙනාට මේ වැඩසටහන බලපු නොබලපු සියලු දෙනාට යහපතක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන හැමදාමත් වගේ මුළු මහත් විශ්වයටම මම ගෞරව කරනවා. විශ්වයේ ශක්තිය තුලින් සියලු දෙනාට යහපතක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අනන්ත වූ බුදු ගුණ බලයෙන් අනන්ත වූ ශ්‍රී සද්ධර්මයේ බලයෙන් සරියුත් මුගලන් අග්‍රශ්‍රාවක දෙනම් ප්‍රමුඛ කෝටි සංඛ්‍යාත මහරහතනන් වහන්සේලාගෙත් යශෝදරා මහතෙන්නින් වහන්සේ ප්‍රමුඛ කෝටි සංඛ්‍යාත මහතෙන්නින් වහන්සේලාගෙත් ජයශ්‍රී විජයශ්‍රී බෝ සමිඳුන්ගේ ස්වර්ණමාලි මහ චෛත්‍ය රාජානන් වහන්සේගේ ඒ වගේම නාගලෝකයේ පටන් අකිනිටා බ්‍රහ්මලෝකයේ දක්වා වැඩවාසස්ථානය කරන්නා වූ සම්්‍යත් දෘෂ්ටික මහා දේවරුන්ගේ පිහිට ආරක්ෂාව ඇල්ම බැල්ම නිරන්තරයෙන්ම ඔබට ලැබේවා. ඔබගේ කටයුතු සියල්ලම සරොප්කාරයෙන්ම සාර්ථක වේවා. ආයුබෝවන් සම්මා සම්බුද්ධ සරණයි.